මගේ වාගේ දැනුණා නෙතු වින්ද මොහොතේ භව ගානක් බැඳුණා එක හීනයක මා පුදුමයි. Hey guys, welcome back to my YouTube channel. ඉතින් ඔන්න අදත් ඔයාලව ආදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. මං අද යන්න හදන්නේ බර්ත්ඩේ පාටි එකකට. ඉතින් මේ බර්ත්ඩේ පාටි එක තිබුණේ බෝට් එකක. ඔයාලට මේ පේන බෝට් එකේ තමයි අද පාටි එක තිබුණේ. හරි, එන්නකෝ එහෙනම් දැන් අපි බෝට් එකේ ඇතුලේ විව් එක බලන්න යමු. මෙන්න මේ විදියට තමයි බෝට් එක ඇතුලේ පේන විව් එක. පාටි එක පටන් ගන්න තව වෙලා තිබුණ නිසා අපි මෙතනත් ෆොටෝස් වීඩියෝස් අරගත්තා. ඉතින් මෙන්න මේ විදියට තමයි අපි බර්ත්ඩේ පාටි එක පටන් ගත්තේ. මේක නම් මට අලුත්ම එක්ස්පීරියන්ස් එකක් වුණා. මේ විදියට අපි එන්ජොයි කරලා ඉවර වෙලා ඊට පස්සේ අපි ගියේ බෝට් එකේ උඩට. හරි, එන්නකෝ එහෙනම් අපි ගිහින්ම බලමු බෝට් එකේ උඩට පේන විව් එක කොහොමද කියලා. බෝට් එකේ උඩට ආවම වටපිටාව පේන්නේ මෙන්න මේ විදියට. පේනව නේද ළමයි? මෙතන නම් මාරම ලස්සනයි. ඊට පස්සේ අපි ඩාන්ස් කරලා එන්ජොයි කරා. ඉතින් මේක මට අලුත්ම එක්ස්පීරියන්ස් එකක් වුණා. මොකද පළවෙනි වතාවට තමයි බෝට් එකක බර්ත්ඩේ පාටි එකකට ආවේ. ඒ නිසා මේක මට අලුත්ම එක්ස්පීරියන්ස් එකක් වුණා. ඉතින් අදට මගේ ව්ලොග් එක එච්චරයි. ආයෙත් දවසක ලස්සන ව්ලොග් එකකින් එකතු වෙනකම් මං ගිහින් එන්නම්. Thanks for the watching and see you next video. Bye bye.